ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට කියලා දෙන්නේ උදේට කන්න පුළුවන් පුදුම රස කෑමක් හදන විදිය. මේක ඔයාලට විනාඩි 10න් වගේ හදන්න පුළුවන්. මේක චුට්ටක් ඉඩ්ලි වලට සමානයි. හැබැයි ඉඩ්ලි වල රසට වඩා චුට්ටක් වෙනස්. පාන් පිටි, හාල් පිටි මොනවත් අපිට ඕන කරන්නේ නැහැ. මේක පුළුන් වගේ හරිම මෘදු කෑමක්. ඉතින් පුංචි දරුවෝ ඉන්නව නම් යාළුවා ගොඩාක්ම කැමති වේවි. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මෙතන මම අරගෙන තියෙනවා රුලන් කෝප දෙකක්. ඒ කියන්නේ ග්‍රෑම් වලින් නම් 400ක්. ඒකට මම එකතු කරනවා මුද උපකිරි කෝප දෙකක්. සාමාන්‍යයෙන් ඔයාලා රුලන් ගන්න ප්‍රමාණයට සමාන ප්‍රමාණයක් මුද උපකිරි ගන්න. මෙතන තියෙනවා ග්‍රෑම් 400ක් විතර. අපි දැන් මුලින්ම කරන්නේ ටික කවලම් කර ගන්නවා. දැන් වතුර ටික ටික දාලා මම මේ පෙන්නන පදමට ඔයාලා මේක හදා ගන්න. සාමාන්‍යයෙන් ඔයාලට වතුර කෝප දෙකක් අතර ප්‍රමාණයක් ඕන කරනවා මේක හරියට හදා ගන්න. මෙන්න මේක තමයි පදම. මේ පදමට එනතුරු ඔයාලා වතුර එකතු කරලා හදා ගන්න. ඊළඟට අපේ රුලන් ටික චුට්ටක් පෙඟෙන්න ඕන. ඒකට අපි මේක විනාඩි 10ක් 15ක් පැත්තකින් තියලා තියමු. දැන් අපි රස අණුව ලුණු එකතු කරලා මේක හොඳට කවලම් කරගනිමු. ඊළඟට මම එකතු කරනවා අපසෝඩ තේ හැඳි භාගයක්, වතුර තේ හැඳි දෙකක්. ඒ ටිකත් එකතු කරලා හොඳට කවලම් කරගන්න. එතකොට ඔයාලට පේනවා මේ මිශ්‍රණය ගොඩාක්ම සොෆ්ට් වෙනවා. ඉතින් මෙන්න මේ පදමට මේ විදියට ඔයාලා මේ බැටර් එක හදා ගන්න. මම දැන් මෙන්න මේ වගේ සුදු යකඩ භාජන දෙකක් අරගෙන තියෙනවා. ඔයාලට මේ භාජන කීපයක් අරගන්න පුළුවන්. එතකොට ලේසියෙන්ම කීපයක් එකපාර හදා ගන්න පුළුවන්. දැන් ඒවයි හොඳට තෙල් තවර ගන්න. ඊළඟට මේ කෝප්පයකින් භාගයක් විතර වෙන විදියට බැටර් එක දාන්න. මේ තියෙන මගේ රයිස් කුකර් එකේ පොට් එක. මම දැන් මුලින්ම මේකට වතුර චුට්ටක් දානවා. ඊළඟට මම කරන්නේ රයිස් කුකර් එකේ ස්ටීම් කරන කොටස මේ වගේ තියෙනවා. දැන් අපිට පුළුවන් විනාඩි 15ක් 20ක් විතර හොඳට මේක ස්ටීම් කරගන්න. හොඳට ස්ටීම් වුණාට පස්සේ ඔයාලට ඕන නම් ටූත් පික් එකක් දාලා බලන්නත් පුළුවන්. දැන් මේක ඔයාලා හොඳට නිවෙන්න තියන්න ඕන. නිවුනට පස්සේ මේ වගේ වටේ බුරුල් කරලා අනිත් පැත්තට හරව ගන්න. සාම්බාර්, චට්නි වර්ග, සැරට හැදුව ඕනම හොදි වර්ගයක් එක්ක ඔයාලට මේක පිළිගන්වන්න පුළුවන්. අපි දැන් එකක් කඩලා බලමු ඇතුලේ තියෙන්නේ කොහොමද කියලා. මෙන්න මේ වගේ පුළුන් වගේ ඇතුලේ තියෙනවා. හරිම මෘදුයි. ඉතින් හරිම රස කෑමක්. උදේ කෑමට ඔයාලට හරිම ඉක්මනට හදා ගන්නත් පුළුවන්.
පුංචි දරුවෝ ඉන්නව නම් එයාලා ගොඩාක්ම කැමති වේවි. ඉතින් එයාලා කැමති ඕනම කරි එකක් එක්ක ඔයාලට මේක එයාලට රස විඳින්න දෙන්න පුළුවන්. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනාවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.